ආයිබෝවන් සැන්ඩ්‍රකියා පියසින් අපි අද අවුරුදු 5 6 7 වගේ දරුවෙකුට ඒප්‍රන් එකක් මසා ගන්න අයුරු බලමු. මේ සඳහා ඔයගොල්ලන්ට රෙදි ගන්න පුළුවන් රෙදි මීටර 3 කාලක් ගත්තා නම් මේ ඒප්‍රන් එක මසා ගන්න පුළුවන් අඟල් 45 පළල රෙද්දෙන් 3 කාලක් ගත්තොත් ඔයගොල්ලන්ට ඒප්‍රන් දෙකක් මහ ගන්න පුළුවන්. මේකෙදී අපි අරගත්තා පළල අඟල් 19ක් වුණ අඟල් 24ක් උස වුණ රෙදි කෑල්ලක්. මේකේ මැහුම් වාසිත් එක්ක තමයි අපි අරන් තියෙන්නේ. යටින් අඟලක් නවලා මහනවා, දෙපැත්තෙන් අඟලක් නවලා මහනවා, උඩිනුත් අඟලක් නවලා පළමුවෙන්ම මසා ගන්නවා. ඊළඟට අපි අරන් තියෙනවා අඟල් දෙකක් පළල පටි කීපයක් කපා ගන්නවා. දිගටම ගන්න බැරි නම් ඔයගොල්ලෝ මේ පටි මූට්ටු කරලා ගන්න. මේ තියෙන්නේ අපි කපාගත් රෙද්ද. අපි මේකේ පෙන්නා දුන් ආකාරයට වාටිනවලා මහ ගන්නවා හතර පැත්තෙම. ඊට පස්සේ අපි අඟල් දෙකක් පළල පටියක් අරගෙන ඔයගොල්ලන්ට දැන් පටිය ඒ තරම්ම දිගට ගන්න බැහැ නම් මේ වගේ කොටස් 3-4ක් අරගෙන මූට්ටු කරගන්න. මේ ආකාරයට මෙහෙම මූට්ටු කරලා ගන්න අඟල් දෙකක් පළල. පටි කීපයක් මූට්ටු කරලා ගන්න අරගෙන මෙතනින් අඟල් භාගයක් නවලා මෙතනින් අඟල් භාගයක් පමණ නවලා ආයි මෙහෙම දෙකට නවලා මේක අයන් කරගන්න. අයන් කරගෙන මැවුමක් ගහගන්න මේ පටිය දිගටම. ඊළඟට අපි මේකට දානවා දරුවට බඩු මොන හරි දාගන්න අවශ්‍ය නම් මේ හරියට අපි සාක්කු දෙකක් ගන්නවා. සාක්කු දෙක මහන්න නම් අපි රෙද්ද අරන් තියෙනවා. ඒක ඉතින් ප්‍රමාණය ඕගොල්ලන්ට ඕනම විදිහට ගන්න පුළුවන්. මෙච්චර විදිහට රෙද්දක් ගන්න. මේකට ප්ලේන් කලර් එකක් දැම්මත් ලස්සනයි. මෙතන මම අඟල් 7ක් අරන් තියෙනවා. පළල අරන් තියෙනවා. අඟල් 15 මාරකට. මේ වගේ කෑල්ලක් අරගෙන මේක වටේම මැහුමක් ගහගෙන මෙතන කෑලි දෙකක් තියෙනවා. මෙතනින් පොඩි ප්‍රමාණයක් ඉතුරු කරලා අපි අනිත් පැත්ත හරව ගන්නවා. මේ තමයි හතර වටේම මහගත් රෙද්ද. උස තියෙනවා 24ක්, පළල 19ක් වුණ එක තමයි අපි මහගත්තේ. මහගෙන ඉවර වෙලා මේක ඔයගොල්ලන් නැම්මට නමා ගන්න. මේ පල්ල පැත්ත නැම්මට නමා ගත්තා. නමාගෙන අඟල් 4ක් පමණ මෙතනින් ලකුණු කරන්න. පොඩි එකෙක් නිසා අඟල් 4ක් ඇති. නැම්මේ ඉඳලා අඟල් 4ක් ලකුණු කරලා එතන ඉඳලා අඟල් 1මාරක් ලකුණු කළා. ලකුණු කරලා ඉවර වෙලා මෙතන මේ කොටසේ මේ කෙරවලින් අඟල් 7ක් විතර පහළට නවලා මෙන්න මෙහෙම නවාගෙන ඒ ටික කපලා අයින් කරගන්න. මේ ටික කපලා අපි අයින් කරනවා. Hold on a second. ප්‍රමාණය අපි කපලා අයින් කරගත්තා. ඊට පස්සේ මේකේ කන පිට පැත්තට අරගෙන දිග අරගෙන මෙතනින් අඟල් කාලක් විතර නවලා අපි දැන් අඟල් 1මාරක් තියලා තියෙන්නේ. මෙහෙම අඟලක් විතර හිටින්න මේකේ දෙපැත්තේ වාටි මහ ගන්නවා. මේ පැත්තයි ඒ ආකාරයට මහ ගන්නවා. දැන් මේ පටිය මේ මහපු මේ ලූප් එක ඇතුළට රිංග ගන්න.
කොටස මෙතනින් මෙන්න මේ ප්‍රමාණයට වෙනකන් තියාගන්න. මේ කෙරවලේ ඉඳලා මේ ප්‍රමාණයට වෙනකන් මේ කොටස තියාගන්න. ඊට පස්සේ උඩ ඔන්න ඕ වගේ ප්‍රමාණයෙන් නවා ගන්න. කොහොම නවාගෙන මේ ඇතුලෙන් මේ පැත්තට රිංගව ගන්න. ඊට පස්සේ මේ විදිහට මේක මේ ලූප් එක ඇතුළට දාගෙන ආයි බලන්න මේ පැත්තට තියලා මෙන්න මේ ප්‍රමාණයට කපා ගන්න. පටිය දැන් මේ පැත්තේ එක තියෙනවා මේ ප්‍රමාණයට. මේ පැත්තේ එක මේ ප්‍රමාණයට පොඩ්ඩක් මෙතන ඇතුළට නවලා මහ ගන්න ඕනි. ඒ නිසා මේ ප්‍රමාණෙට ඉඳ තියලා මේක කපා ගන්න. දැන් මේ කපු ටික මෙන්න මෙතන පොඩ්ඩක් ඇතුළට නවලා මේ ආකාරයට පොඩ්ඩක් මසා ගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතන තමයි ගැට ගහ ගන්න තියෙන්නේ පිටිපස්සට කර. මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් පොඩ්ඩක් කොහොම ඇදලා ඒක කරලා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි මහපු රෙදි කෑල්ල මෙහෙම කට් මාක් දීලා අනිත් පැත්තට උම දිගට කට් මාක් දීලා මේක මේ හිටස තිබ්බ තැනින් අනිත් පැත්තට හරව ගන්න. හරියට අනිත් පැත්තට හරව ගත්තා. මෙතන මහ ගන්න ඕනි. ඒක මහ ගන්න පුළුවන් ඕගොල්ලන්ට මේ වටේටම අවුට්ලයින් එකක් යවා ගන්න. මේ වටේටම අවුට්ලයින් එකක් යවලා ඉවර වෙලා ඕගොල්ලන්ට පුළුවන් මේක මෙන්න මේ හරියට හෝ මේ හරියට මැද හරියටම මැද බලලා මේක තියාගන්න. දෙපැත්තට සමානව බැලන්ස් වෙලා ඉතුරු වෙන විදිහට තියාගෙන මේක මේකට අල්ල ගන්න. එතකොටත් අවුට්ලයින් එක ගහ ගන්න පුළුවන්. මෙතන නවලා මහලා ඊට පස්සේ මේ මැදින් ඔයගලන්ට පුළුවන් මැහුමක් ගහ ගන්න. එතකොට මේක සාක්කු දෙකක් ආකාරයට තියෙනවා. තමයි අපේ ඒප්‍රන් එක. මේක ඔයගලන්ට අවුරුදු 5 6 7 අවුරුදු 4 ඒ වගේ කෙනෙකුට මහ ගන්න පුළුවන්. ඕන උස පළල අඩු වැඩි කරලා හදා ගන්න. මේ තමයි සාක්කුව. මේක අවශ්‍යම නැහැ. ඕනනම් දාගන්න. මෙතන සාක්කු දෙකක් තියෙනවා. මැදින් මහලා තියෙන්නේ. උඩට හරි මහ ගන්න පුළුවන්. මේක තනි පාටින් මහලා මෙතන ටිකට් කැලකින් මහ ගන්නත් පුළුවන්. මේ තමයි ඒප්‍රන් එක පිටිපස්සෙන් ගැට ගැහුවාම ඔයගලන්ට ඕන නම් මෙතන කරේ ප්‍රමාණය බලලා මෙතන පොඩ්ඩක් මහ ගන්න පුළුවන්. ටැක් කරගන්න පුළුවන්. මෙතනයි මෙතනයි. වැඩි හිටිය අයෙකුට ඔයාලට මේ ඒප්‍රන් එක මසා ගන්න ඕන නම් උස අඟල් 33ක් පළල අඟල් 14ක් වුණ රෙදි කෑල්ලක් ගන්න. මේක මේ දෙකට නවලා තියෙන්නේ. ඒ කියන්නේ අඟල් 28ක් අරගෙන දෙකට නැවුවහම මෙතන 14ක් තියෙනවා. මේක මේ විදිහට අරගෙන නැම් මේ උඩ ඉඳලා මෙතන උඩ කෙළවරේ ඉඳලා අඟල් 6ක් ලකුණු කරන්න. පහළට අඟල් 9 මාරක් 10ක් වගේ ලකුණු කරන්න. මේ ටික අඟල් 9 මාරක් 10ක් ලකුණු කරලා මෙහෙම රේඛා දෙකක් ඇඳ ගන්න. මේ කෝණේ ඉඳලා අඟල් 3ක් උඩට ඉස්සලා වක්‍රය ඇඳ ගන්න. මේක තමයි අත්කට වක්‍රය ඇඳ ගන්න. මේ විදිහට ඕගලන්ට වැඩිහිටි එක්කෙනෙකුට ඒප්‍රන් එකක් කපා ගන්න පුළුවන්. ඒක ඕගලන්ට අවශ්‍ය නම් මෙතනින් පොඩ්ඩක් අඟල් 2ක් විතර වක්‍රය මෙහෙම වක්‍රය දාලා හදා ගන්න පුළුවන්. මේ තමයි වැඩිහිටි අයෙකුට කපා නිම කරගත්ත ඒප්‍රන් එකේ කොටස. මේ ආකාරයට ඕගොල්ලන්ට වටේට පයිපින් අල්ලලත් ඒප්‍රන් එක මසා නිම කරගන්න පුළුවන්.